ආයිබෝන් කියලා පිළිගන්නවා අදත් අපේ සිංහල පන්තියට ආවලව. අද අපි කතා කරන්න යන්නේ කාව්‍ය අලංකාර ගැන. මොනවද කාව්‍ය අලංකාර කියන්නේ? කාව්‍ය අලංකාර කියන්නේ ඔයාලට දැන් ඔයාලට කවි පාඩම් තියෙනවනේ. අන්නේ කවි පාඩම් වලින් ਵਿਚාරෙන්න පුළුවන් කාව්‍ය අලංකාර ගැන. උපමා, රූපක, අතිශයෝක්ති, ස්වභාවෝක්ති, අනුප්‍රාස රසය, එලිවැට රැකීම ඔය වගේ දේවල් ගැන ඔයාලට විචාර ප්‍රශ්න එන්න පුළුවන්. ඒ විචාර ප්‍රශ්න ලියන්න නම් ඔයාලා කාව්‍ය අලංකාර දැනගෙන තියෙන්න ඕනේ. අද අපි කතා කරන්න යන්නේ ඒ ගැන. හරිද? අපේ පාඩම කාව්‍ය අලංකාර. කාව්‍ය අලංකාර කෙනෙක් මම කෙටියෙන් මෙහෙම කිව්වොත් කාව්‍ය ශෝභාකරන් ධර්මාන් අලංකාරාන් ප්‍රචක්ෂති. මේකේ තේරුම තමයි ශබ්ද රසය, යොදා ගන්නා අලංකාර නම් වේ. කාව්‍ය ශෝභාකරන් ධර්මාන් අලංකාරාන් ප්‍රචක්ෂති කියන්නේ කාව්‍ය නිර්මාණයක අර්ථ රසය හා ශබ්ද රසය වැඩි කර ගැනීම සඳහා යොදා ගන්නා දෑ අලංකාර නම් වේ. ඒ අලංකාර වලට තමයි අපි කියන්නේ කාව්‍ය අලංකාර කියලා. කාව්‍ය අලංකාර කියන්නේ අන්න ඒවට තමයි. කාව්‍ය අලංකාර වයින් කරන්නේ කාව්‍ය නිර්මාණයක තියෙන අර්ථ රසය හා ශබ්ද රසය වැඩි කරලා දෙනවා. හරිද? අර්ථ රසය ශබ්ද රසය වැඩි කරලා දෙනවා. ඔන්න දැන් එන්නකො අපේ දැන් මාතෘකාවට. හරිද? කාව්‍ය අලංකාර පුතා ප්‍රධාන කොටස් දෙකකට බෙදෙනවා. හරිද? කාව්‍ය අලංකාර බෙදෙන ප්‍රධාන කොටස් දෙක තමයි ශබ්ද අලංකාර. අනිත් එක අර්ථ අලංකාර. මොනවද ශබ්ද අලංකාර කියන්නේ? ශබ්ද අලංකාරය යටතේ අපිට කතා කරන්න තියෙනවා එලි වැට රැකීම, අනිත් එක අනුප්‍රාස රසය. මේ දෙක තමයි ශබ්ද අලංකාරය යටතේ අපිට කතා කරන්න තියෙන්නේ. අර්ථ අලංකාර ගත්තොත් එහෙම උපමා, රූපක, අතිශයෝක්ති, ස්වභාවෝක්ති, උත්ප්‍රේක්ෂාලංකාර,
අපි ගමු සංකේත සංකල්ප රූප සංකේතයි සංකල්ප රූප අර්ථාලංකාරය යටතේ අපි කතා කරනවාද මෙන්න මේ ටික ශබ්දාලංකාරය යටතේ එළියට රැකීම අනුප්‍රාසය හරිද දැන් අපි මෙතනින් ගමු මේන්ලි හරිද ප්‍රධාන වශයෙන් ගන්නවා අපි දැන් අපිට කතා කරන්න තියෙන්නේ එළියට රැකීම මොකක්ද එළියට රැකිනවා කියන්නේ ගේ ඉස්සරහින් ගෙදර ඉස්සරහ තියෙන වැට රකින්නව නෙමෙයි හරිද එළියට රකින්නවා කියන්නේ අපි කමුකෝ ගුත්තිල කවියක් ගුත්තිල ඇදුරු සඳ වීණා වයන ලෙස හිඳ පසෙක පනවන ලද සුදුසු අස්නක ගොසින් උන් සඳ සඳ ඉඳ ලද සඳ හරිද මෙහෙම තියෙන්නේ ගුත්තිල ඇදුරු සඳ වීණා වයන ලෙස ඉඳ පසෙක පනවන ලද සුදුසු අස්නක ගොසින් උන් සඳ කවියක පදපේලි හතරේ අවසාන වචනය තියෙනවානේ අවසාන පදය අනේ අවසාන පදයේ අවසාන අකුර එකම අකුරකින් නම් ඉවර කරලා තියෙන්නේ මේකේ ද එකම අකුරකින් ඉවර කරලා තියෙන්නේ අන්න ඒකට තමයි එලිවෙට් රකින්නවා කියන්නේ හරිද එලිවෙට් රකින්නවා කියන්නේ අන්න ඒකට දැන් අපි ගමු වෙන එකක් ගමු අපි ගත්තොත් කඳු බෑ වුමක දම්බෝ විටි පඳුරු තලා පහලට ඇදී පරමල් පෙති ඉවත නොලා කලදෝදියෙන් පොඟවාරන් පුලින තලා සංගීතවත් වී යම ඉදිරියට ගලා ඔක්කොම ලා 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 කියලා ඉවර වෙන්නේ හරිද අන්න ඒකට තමයි එළිවට රකින්නවා කියලා කියන්නේ දැන් ඔයාට ඒක වෙනකොට තව වෙන කවියක් ගන්න පුළුවන් හරිද අපි ගත්තොත් එහෙම සියපින් සිරින් සරු දෙතිස් ලකුණෙන් විසිතුරු කෙලෙසුන් කෙරෙන් දුරු වඳින් මුනි උතුමන් තිලෝ ගුරු බුද්ධිල කාව්‍යයේ තියෙන පළවෙනිම කවිය. ඒකත් මේ රූ බුද්ධිල කාව්‍යයේ තියෙන හැම කවියක්ම වගේ එලිවෙට් රැකලා තමයි තියෙන්නේ. හරිද? දැක්කනේ? රූ එකම අකුරෙන් ඉවර කරලා තියෙන්නේ. කවියක පදපේලි හතරේ අවසාන පදයේ අවසාන අකුර එකම අකුරකින් ඉවර කරලා තියෙනවා නම් අන්න ඒකට තමයි එලිවෙට් රකින්නවා කියලා කියන්නේ. හරිද? හරි. දැන් ඔයා දන්නවා එලිවෙට් රකින්නවා කියන්නේ මොකක්ද කියලා. අපි කතා කරමු දැන් අනුප්‍රාස රසය ගැන. මොකක්ද අනුප්‍රාස රසය කියන්නේ? එලිවෙට් රකීම හරි අනුප්‍රාස රසය. අනුප්‍රාස රසය කියන්නේ මෙහෙමයි. දැන් ඔයාලා ගන්නකෝ කවියක්. ඔන්න. අපි ගන්නවා මොකද්ද ගන්න? දිය ගොස පාල කරමින් සපැමිනි ගිය තන ඉස් වාරන් මුතුමිනි ගිය දිය නාද එනමෙන් ගෙනමිනි සිය ගුණයෙන් වෙන නාද නික්මිනි ගිය හරිද මෙහෙම ගිය සිය දිය ඔය වගේ වචන ටිකක් තියෙනව නේද? ගිය තන ඉස්වාරන් මුතුමි ගිය දිය නද එනමෙන් සිය ගුණයෙන් වෙන දිය ගොස පළ කරමින් සකවන්නේ දැක්කනේ එක වගේ වචන එක ළඟ එදිලා තියෙනවා. හරිද? ඔයාලට මම මෙහෙම සරලවම කිව්වොත් එම සිරිසංග බෝධි මාලිගාවේදී මා දැක ප්‍රාණහානෙ වෙන්ට බැට දෙම් සිරිසංග බෝධි මාලිගාවේදී මා දැක ප්‍රාණහානෙ වෙන්ට බැට දෙම් අල්ලා බන්දාරන්දා බින්දා උන්දේ කොන්දලා මිසින්දා සැඳ කලි මාලිගාවේ ඉනවා සොයා මොකද අල්ලා බන්දාරන්දා බින්දා උන්දේ කොන්දලා මිසින්දා අල්ලා බන්දාරන්දා බින්දා එක වගේ වචන එක ළඟ යොදලා තියෙනව නේද? ඒකට තමයි අනුප්‍රාස රසය. අපි ගමු මෙහෙම වලදින අදහසින් මෙන් සුරගඟ අඟන නල බල සසල දල රළ පෙළ නුඹ නැගෙන වෙලලස ගැවසි මුතුසක් පබලු බබලන
බලමහා මුහුද එම සඳ උතුරින් පෙනෙන. හරි කියන්නේ වළඳිනා දහසින් මෙන් සුර ගඟ අඟන නල බල සසල දල රල පෙළ නුඹ නැගින. නල බල සසල දල රල පෙළ එක වගේ වචන එක ළඟ ළඟ යොදලා තියෙනව නේද? ඒක තමයි කියන අනුප්‍රාස රසය කියලා. දැන් ඔයාලා ඒකත් දන්නවා. හරි. දැන් අපිට ශබ්දාලංකාර කියන එක ඉවරයි. හරිද? මේකේ පොඩි නෝට් එකක් ඕනනම් දාගන්න. හරිද? එලිවැට් රැකීම කියලා දාගලා ඔයාලට නැෂනල් ෂෝට් නෝට් එකක් වගේ එකක් ඕන කවියක් ලියලා ඒකේ අවසාන අකුර මෙහෙම රවුන්ඩ් කරගන්න. හරිද? රවුන්ඩ් කරලා ලියා ගන්න එලිවැට් රැකීම කියලා. හරිද? අනුප්‍රාස රසයට ඕන ඔය තියෙනවා ඔයාලට ඕන ගන්න පුළුවන්. දිය දිය ගොසපල ගුතිල කවි දිය දිය ගොසපල කරමින් සපින කවි ගන්න පුළුවන්. ආයි ගන්නව ළඟ ළඟ බාවුන්නට කරවා දෙන්න ඕවරද බාබීනා පද වාදේ රංග අංග වාසුර නරගන බේදේ සෙද කරවාර රංග අංග එක වගේ වචන ඒකක් දාලා ඉවරලා ඒ වගේ වචන ටිකක් රවුන්ඩ් කරගන්න. හරිද? ඒක දාලා අනුප්‍රාස රසය කියලා ලියා ගන්න. ශබ්ද අලංකාරයට. හරිද? දැන් එනවා අපි අර්ථ අලංකාර වලට. මේක තමයි යාතල්. හරිද? එහෙනම් තමයි මේ පැත්ත පොඩ්ඩක් මකන්න නේ. හරි. ඔන්න. අර්ථ අලංකාර. ඔන්න. අර්ථ අලංකාරයටදී අපි උපමා ගත්තොත් එහෙම උපමා කියන්නේ හරිද? උපමා කියන්නේ මෙන්න මෙහෙම එකක්. අපි දෙයක් ගත්තොත් එහෙම ඒ දේ යමකට සමාන කරනවා. හරිද? එහෙම. ඔබ ඇපල් මලක් වාගේ ලස්සන වසන්ත කාලේ මට හදිස්සියෙන් වාගේ හමු වූ ඔබ ඇපල් මලක් වාගේ ඔබ ඇපල් මලක් වාගේ ආන් එතන මොකද්ද? ඇපල් මලක් වාගේ. හරිද? මෙන්න තියෙනවා. මේවට තමයි කියන්නේ උපමා වාචී නිපාත පද. උපමා වාචී නිපාත පද නැත්නම් උපමා සූචක නිපාත පද. යමක් යමකට සමාන කරන්න අනිවාර්යෙන් උපමා සූචක නිපාත පදයක් නැත්නම් උපමා වාචී නිපාත පදයක් යොදා ගන්නවාමයි. හරිද? මේ වගේ උපමා වාචී නිපාත පද ගොඩක් තියෙනවා. අපි ගත්තොත් එහෙම වගේ. හරිද? මම ඒක ඕන මේ හරියට ලියන්න. මේක මකලා. වගේ මෙන් සේ බඳු වැනි අයුරු විලස මෙන්න මේ වගේ වචන වලට තමයි උපමා වාචී නිපාත පද කියන්නේ. හරිද? මේකක් භාවිත කරලා තමයි යමක් යමකට සමාන කරන්නේ. අන්නේ යමක් යමකට සමාන කරන එකට තමයි උපමාවක් කියලා කියන්නේ. හරිද? උපමා සූචක නිපාත පදයක් මගින් යමක් යමකට සමාන කරනවා නම් අන්න ඒක උපමාවක්. හරිද? උපමා කියන එකේ අර්ථකථනය ඕන නම් ඒ විදිහට ගත්ත හැකි වට. හරිද? මෙන්න මේ වගේ උපමා වාචී නිපාත පද. හරිද? ඔයාලා උදාහරණ දෙන්නව නම් නංගි රෝස මලක් වගේ. නංගි මොන මලක් වගේද? රෝස මලක් වගේ. හරිද? අපි ගමු එහෙනම් ආයෙ ගමු සඳවන් ඇගේ මුහුණ. සඳවන් ඇගේ මුහුණ. මොකද්ද? වන්. සඳ වන් ඇගේ මුහුණ. සඳවන් ඇගේ මුහුණ. මෙතන වන් කියන්නේ වගේ. මෙතන වන් කියන්නේ වගේ. හරිද? හඳ වගේ එයාගේ මුහුණ, ඒ ගෑනු ළමයාගේ මුහුණ. සඳ වගේ ඇගේ මුහුණ. අන්න ඒවට තමයි කියන්නේ උපමා කියලා. හරිද? ඔයාලා දැන් උපමා කියන්නේ මොනවද කියලා දන්නවා. ඔය පොඩි කාලේ ඉඳන් උගන්ලා තියෙනවනේ උපමා. හැබැයි ඊළඟ එක නම් ඔයාලට උගන්වලා නැහැ. හරිද? ඒක කඩලා ලියන්න එපා. කඩලා ලියුවොත් කුණුහරුපයක්. එකට ලියුවොත් කාව්‍ය අලංකාරයක්. හරිද? රූපක.
රූපක කියන්නේ මොනවද කියලා ගත්තොත් එහෙම අපි මෙහෙම ගමු. බුද්ධිල කාව්‍ය මුලින්ම පටන් ගමුකෝ අපි. මෙහෙමයි. තියෙනවා ඔයාලට නොදැනම තමා බල සබයට අවුත් නොපැකිල වැද රද පද කමල දෙසක මූසිල යාද උන් කල වැද රද පද කමල එතන වැද රද පද කමල කියන්නේ රූපකයක්. ඒකේ තේරුම තමයි රජතුමාගේ රතු නෙළුම් පාද යුගල රජතුමාගේ රතු නෙළුම් පාද යුගල කියන එක තමයි ඒකෙන් අර්ථවත් වෙන්නේ. මේ රූපකයක් උපමාවට වඩා ටිකක් ප්‍රබලයි. උපමාවෙන් කියන්නේ මේක වගේ කියන එකනේ. උපමාවාචී නිපාත පදයක් යොදාගෙන මේක ලියන්නේ සමාන කරන්නේ. මේක එහෙම නෑ. මේක වගේ කියනවා නම් වගේ නෙමෙයි මේක. මේ ඒකමයි. හරිද? සඳවත. හරිද? එයාගේ මූණ හඳ වගේද නෑ. මූණ හඳමයි සඳවත. හරිද? අපි මෙහෙම ගමු. ගමට කලින් හිරු මුළු තැන් ගෙට වඩනා ඒ හිරු එළියේ නැන මල් පොඩි පිපුණා ඒ මල් සුවඳේ අග ලොව්තුරු සුව විඳිනා කලාවැවේ නිල් දියවර අපේ අම්මා කලාවැවේ නිල් දියවර වගේද අපේ අම්මා නැත්නම් මයිද කලාවැවේ නිල් දියවරමයි අපේ අම්මා ආන්ගේ මයි කියන ඒකමයි කියන තේරුම වෙනවා නම් අන්න එතන තියෙන්නේ රූපකයක් කුණහරපයන් නෙමේ මේ වචන දෙක ඈඩ් කරලා ලියුවොත් තමයි කුණහරපයක් වෙන්නේ නැත්නම් එකටම ලියුවොත් උගලන්නේ හරිද අන්න දැන් ඔයාලා දන්නවා රූපක කියන්නේ මොනවද කියලා සරලයි ලේසි උපමාවට වඩා රූපකයක් ප්‍රබලයි හරිද දැන් ඔයාලා රූපක කියන්නේ මොනවද කියලා දන්නවා හරිද හරි ඊළඟට එන්න අපේ මාතෘකාව අතිශයෝක්ති අපි අතිශයෝක්ති කතා කරන්න අතිශයෝක්ති කතා කරමු අතිශයෝක්ති කියන්නේ මොකද්ද අපේ මේ තියෙන ස්වභාව ධර්මයට අනුව තියෙනවට වඩා වැඩි කරලා කියනවා ඒ කියන්නේ හරිද දැන් කොල්ලෙක් ඉන්නවා කොල්ලෙක් කෙල්ලෙක් කියලා උකර කර ඉන්න ඕන පැත්තකටලා හරි කොල්ලා කෙල්ලගෙන් අහනවා ප්‍රේමිය ඔබ කෑවද කියලා අහනවා අනේ තාලෙකට අහනවා හරිද කෙල්ල කියනවා කියලා කියනවා දැන් අර සාමාන්‍යයෙන් කෙල්ලෙක් කොල්ලේ ලව් කරනකොට එහෙම වෙනවා සාමාන්‍යයෙන් ඈ ප්‍රේමිය කියලා කතා කරනවද ඈ නෑ සුදාමි සුදාපච්චි එහෙමනේ කතා කරන්නේ අරකි ප්‍රේමිය ඔබ දවල් ආහාරය ගත්තද හරිද කෙල්ල කියනවා අර කෙල්ල ගොළුෙක් වගේ සාමාන්‍යයෙන් ලෝකේ එහෙම දේවල් සිද්ධ වෙන්නේ නෑනේ ඒ කියන්නේ තියෙන දේවල් වලට වැඩි මේකේ හරිද දැන් මෙහෙම හරිද ඔන්න දැන් කෙල්ලෙකු කොල්ලෙකු ලව් කර කර පාක් එක යනවා හරිද යනකොට මුල් දැන් කෙල්ලගේ කරට කොල්ල අත ගන්න හරිද දැන් දෙන්නත් එක ඩන්ට කරටක ගාලා අර බෙරපද තාලයකට වගේ එකට ඇවිදගෙන යනවා දැකලා තියෙනවද පාරේ නිකන් කපල් එක නෑනේ කවදාවත් වෙන්නේ නෑනේ හරිද ලෝකේ තියෙන දේවල් වලට වඩා වැඩි කරලා කියන එක තමයි අතිශයෝක්තියක් කියන්නේ. හරිද? ඕක හොඳටම කරපු හාමුදුරුවෝ තමයි අපේ තොටගමුව හාමුදුරුවෝ. කොහොමද? අපි ගත්තොත් එහෙම සැල්ලිහිණිය සංදේශේ සැල්ලිහිණි සංදේශය ඇතුලේ තියෙනවා කාන්තාව වෙනුම කියලා එකක්. තොටගමුව හාමුදුරුවනේ සැල්ලිහිණි ලියන්නේ. ඒකේ තියෙනවා කවියක් අපි ගත්තා
සිසිවන ඌවන ඉඟ සුඟගත හැක මිටින නිසි පුලුලු කුලරිය සකයුරු තිසරතන දිසිරණ ලියවුරු සිරිහුත් මෙපු රඟන ඇසිපිය හෙළන පමණින් නොවෙති දෙවඟන. ඒ කාලේ හිටපු කාන්තාවන් කොහොමද කියලා කියනවා නම් හරිද? ඒ කාලේ ඒ නගරේ හිටපු අංගනාව කොහොමද කියලා කියනවනම් සිසිවන ඌවන. සිසිවන ඌවන කියන්නේ සිසි කියන්නේ හඳට. වන වන් ඌවන මුහුණ. සිසිවන හඳවන් මුහුණ. ඉඟ සුඟ හඳ වගේ මූණක් තියනවලු ඒ ගෑනුන්ට. ඇයි හඳට සමාන කරන්නේ ඇයි මූණ? ගෑන් ළමයින්ගේ. ඇයි බන් දුරට ලස්සනයි ළඟට කැතයි. ආවාට එහෙම තියෙනවා. ඒ හින්දානේ. නෑ. ඒ පැහැපත් බව කියන්න තමයි ඒ සමාන කරන්නේ හඳට. හරිද? සිසිවන වුවන ඉඟ සුඟ ගත හැක මිටින. හරිද? සිසිවන වුවන ඉඟ සුඟ ගත හැක මිටින. ඒ කියන්නේ ඉඟ සුඟ. හරිද? ගෑන් ළමයිගේ ඉඟ මෙහෙම පොඩිනේ. උකුල බලන්න. අර ඉන මෙහෙම පොල් මිරිකනවා වගේ මිටින් ගන්න පුළුවන්. සිසිවන වුවන ඉඟ සුඟ ගත හැක මිටින. අර මිරික පාර වෙන්න ඇති. නිසිපුළු ලුකුල රියසකයුරු. අර අතනින් අර උකුලේ මිරික පාර රියසකයුරු වෙලා. උකුල. අර මෙහෙන් එන එක උකුල රියසකයුරු. හරිද? මෙහෙම අර මෙහෙම ඇවිල්ලා මෙහෙම වෙලා. මෙතන තමයි ඉන කියන්නේ. ඉන ප්‍රදේශය. මේ උකුල. හරිද? ඉංග සුඟගත හැක මිටින මෙතනින් මෙහෙම කළා අර පොල් මිරිකනවා වගේ අල්ලෝ පාර නිසි පුලුලු කුල රියසකයුරු. හරිද? උකුල කරත් රෝදයක් වගේ. පස්ස කරත් රෝදයක් වගේ. සාමාන්‍යයෙන් එහෙම කට්ටිය ඉන්නවද කියහන්කෝ? නෑ. ඒ තියෙන්නේ තියෙන දෙයට වඩා ඒක ඉක්මවලා කියලා තියෙනවා. වැඩියෙන් දාලා අතිනුත් දාලා කියලා තියෙන්නේ. හරිද? ආන්න ඒකට තමයි කියන්නේ අතිශයෝක්ති කියලා. හරිද? ඔච්චරයි තියෙන්නේ බා අතිශයෝක්ති කියන එකේ. මේක අතිශයෝක්ති නම් ස්වභාවෝක්ති කියන්නේ මොනවද? ඕන මැට්ටෙට තේරෙන්න ඕනේ තියෙන්නේ. තියෙන දේ ඒ විදිහටම කියන එක. හරිද? තියෙන දේ ඒ විදිහටම කියනවා. දැන් අපි ගත්තොත් එහෙම ඔව් දැන් අර කපල් එකේ සීන් එකම අපි දැන් ස්වභාවෝක්ති වලට එනවා. හරිද? දැන් අතිශයෝක්ති හරි. ස්වභාවෝක්ති අර කපල් එක දැන් ඔහොම ඉන්නකොට කියනවා. සුදාප්පච්චවා කෑවද? තාම නෑ යන්නේ. කමුද? බඩගිනි නේද? ඔව් බඩගිනි. ආන් මේ වගේ අර සාමාන්‍ය විදිහට තියෙන දේවල් ඒ විදිහටම කියලා දානවා. ඒකට තමයි ස්වභාවෝක්ති කියන්නේ. උත්ප්‍රේක්ෂ අලංකාරය. ඔන්න ආව තැනට. උත්ප්‍රේක්ෂ අලංකාරය. අපි ගමු කවියක් ගංගාවේ සංගීතය. මොකද්ද කවිය? ඔන්න සැඟවෙමි එබෙමි නිසසල වෙමි සසල වෙමි ඇඹරෙමි එහෙත් පසු නොබසිමි නොනවතිමි කවදා කොතැනකදී හෝ මහ මුහුදු හිමි හමුණු කෙනෙහි මා සතුබර ඔහුට දෙමි. හරිද? දෙමි මා සතු බර. හරිද? මුහුදු හිමි. මුහුද කියන්නේ අජීවී දෙයක්ද සජීවී දෙයක්ද? පණ තියෙන දෙයක්ද නැති දෙයක්ද? පණ නැති දෙයක්නේ. දැන් මෙතන හිමි කියන්නේ ස්වාම පුරුෂයා. මේ මුහුද කියන ස්වාම පුරුෂයලු. ඒ කියන්නේ මේ අජීවී වස්තුවට ස්වාමි පුරුෂයා කියලා මොකක් කරලාද? සජීවීත්වයක් ආරෝපණය කරලා තියෙනවා. දැන් මෙතන බලන්න මා සතු බර ඔහුට දෙමි. මගේ තියෙන බර මං ඔහුට දෙනවා. හරිද? මේක කියවෙන්නේ ගංගාවක් කතා කරයි කියලානේ. ගංගාවේ සංගීතය. ගංගාවේ සංගීතය දැන් මෙතන මුහුදු හිමි නම් මුහුද කියන මුහුද නැමැති මුහුද කියන සාම්පුරුෂයානේ. හිමි කියන්නේ ස්වාමි පුරුෂයා කියන එකයි.
දැන් මුහුද කියන ස්වාමපුරුෂයාට එයාගේ බර දෙනවා නම් එයා කවුරු වෙන්න ඕනේද? ගංගාව කියන්නේ එහෙනම් බිරිඳ වෙන්න ඕනේ. ගඟ අජීවිතයද සජීවිතයද? ගඟ අජීවිතයක්. එයාට බිරිඳ කියලා එයාට මොකක් කරලා තියනවද? සජීවීත්වයක් වෙනම ආරෝපණය කරලා තියෙනවා. අන්න ඒකට තමයි උත්ප්‍රේක්ෂාලංකාරය කියන්නේ. අජීවී වස්තුවකට සජීවීත්වයක් ආරෝපණය කරනවා නම් ඒකට තමයි උත්ප්‍රේක්ෂාලංකාරය කියන්නේ. දැන් ඔය උත්ප්‍රේක්ෂාලංකාරයක් දාන්න. සංකේත. හරිද? සංකේත. මොනවද සංකේත? සංකේත කියන්නේ ඔන්න ගෑනු ළමෙක් ඉන්නවා. හරිද? ඒ ගෑනු ළමයා දවසක් දුක හිතිලා කාමරයට ගිහිල්ලා කාමරය ඇතුළට යනවා ඒ ගෑනු ළමයා. ගිහිල්ලා අරිනවා. ඈ? ඒ කිව්වේ මොකද්ද? නෑ ඒක නෙමෙයි. කාමරයට ගිහිල්ලා වල් ඉදිරි තන්නේ නැචි. ඊයා. අරිනවා ලාච්චුවක්. මේසේ ලාච්චුව. එතකොට දකින්නවා ඇතුලේ තියෙනවා වීදුරු වලල්ලක්. ඕක දැන් හරියටම ලියන්න ඕනේ. හරිද? මේක මොකද්ද? මේක වලල්ලක්. හරිද? හරියම ලියන්න ඕනේ. එක ලයන්න කඩනෝගේ මම්මට සිටි. ඉවරයි ඉතින් ඈ. එක ලයන්නක් ආයේ. ලයනු අඩු වුණොත් එහෙම මේ වලල්ල වෙනවා අනිවාර්යෙන්ම. හරිද? ඒ හින්දා ලයන් ටික හරියටම දාලා ලියන්න. මේ වීදුරු වලල්ල මොන පාටද? දම් පාට. මේක වලල්ලක්. මේක දම් පාටයි. මොනවද මේක? වීදුරු. හරිද? දැන් මේකෙන් කියවෙන දේ බලන්නකො. දැන් මේක මේ ගෑනු ළමයාට දීලා තියෙන්නේ. එයාගේ ex boyfriend කලින් හිටපු කොල්ලා. හරිද? එහෙම දෙනවන්නේ සාමාන්‍ය අර මොන හරි දෙනවා. හරිද? මාළ දෙනවා, ආරව දෙනවා, මේව දෙනවා, ඔය වගේ දෙනවනේ. මේ කෙල්ලට ඒ කොල්ල දීලා තියෙන්නේ බලලා. ඒක දම් පාටයි. හැබැයි ඒක වීදුරු. හරිද? මෙයා මේක දිහා බලනවා. බලාගෙන ඉන්නකොට මෙයාට හිතෙන දේවල් ටිකක් තියෙනවා. මේ වලල්ල දැක්කහම. මේක වලල්ලක්නේ. මේක ඇතුළට ඇඟිල්ල දාලා මෙහෙම කැරකෙව්වොත් එහෙම දැන් අපි ගත්තොත් එහෙම මොකක් හරි රවුමක් ඇතුළට ඇඟිල්ල දාලා මෙහෙම කැරකෙව්වොත් ඒ කරකවන එක ඒක කරකවල ඉවර වෙනවද කොයිලා ගන්න? අපි නැවැත්තුවේ නැත්නම් ඒක ඉවර වෙනවද? නෑ. හැමදාම මේක කරකව ඉන්නවා. හරිද? ඒ කියන්නේ මේකෙන් කියවෙන්නේ ආදරය කියන්නේ නැති වෙලා යන දෙයක්ද? නෑ. සදාකල් පවතින දෙයක් ආදරය කියන්නේ. මේක වීදුරු. ඒකේ තේරුම වීදුරු කියන්නේ බිම වැටුනොත් සිදිලා බිඳිලා යන්න පුළුවන්. ඒක බිඳිලා යන්න පුළුවන්. හරිද? ආදරය කියන්නේත් එහෙම දෙයක්. ෂණික මොකක් හරි දෙයකින් සිදිලා බිඳිලා යන්න පුළුවන්. මේක දම් පාට. දම් පාටින් කියන්න පුළුවන්. දම් පාට කියන්නේ ප්‍රේමයේ වර්ණය. ආදරයේ වර්ණය තමයි දම් පාට කියන්නේ. දැන් මේ වලල්ලෙන් කියවෙන දේ මොකක්ද කියලා බලන්නකො. මේ ගෑනු ළමයාට කකලින් කොල්ල දීලා තිනවා වලල්ලා. මේක මේ වලල්ලක් හින්දා මේකෙන් කියවෙන තේරුම තමයි වලල්ලක්. ඇතුළට ඇඟිල්ල දාලා ඉවල මෙහෙම කැරකෙව්වොත් එහෙම ඒ කැරකෙනෙක් කවදාවත් නවතිනවද? නෑ. ඒකෙන් කියවෙන්නේ මොකද්ද? ආදරේ කවදාවත් නැති වෙන්නේ නෑ කියන එක. දැන් මෙයා මේක ගත්තේ මොකටද? අර කලින් කොල්ල මතක් වුණ හින්දානේ. නේද? දැන් මේක මොකද්ද මොන පාටද? දම් පාට. ඒ කියන්නේ ආදරයේ වර්ණය. දම් පාට කියන්නේ. මේක වීදුරු. මේක බිම් වැටුනොත් එහෙම සිඳිලා බිඳිලා යන්න පුළුවන්. ආදරය කියන්නේත් එහෙම දෙයක්. ෂණික මොකක් හරි දෙයක් හින්දා ඒක සිඳිලා බිඳිලා යන්න පුළුවන්. නැති වෙලා යන්න පුළුවන්. දැන් මේ දම් පාට වීදුරු මේ වලල්ලකින් මෙච්චර කතාවක් කියවෙනවා. අන්න ඒකට තමයි සංකේත කියන්නේ. සංකේතයක් අනුසාරයෙන් මොකක් හරි ලොකු පණිවිඩයක් දෙනවා නම්
ඒකට තමයි සංකේත භාවිතය කියලා කියන්නේ කාව්‍ය අලංකාරවල. හරිද? දැන් ඔයාලා එකක් දාන්න. සංකේත කියන්නේ ඔච්චරයි. හරිද? අපිට තියෙන අන්තිම එක තමයි සංකල්ප රූප කියන්නේ. ඒක කතා කරාම කාව්‍ය අලංකාර පාඩම ඉවරයි. සංකල්ප රූප කියන්නේ මෙන්න මෙහෙම එකක්. හරිද? සංකල්ප රූප කියන්නේ සංකල්ප රූප පහක් තියෙනවා. හරිද? පළවෙනි එක තමයි දෘෂ්ටි ගෝචර සංකල්ප රූප. අනිත් එක තමයි ශ්‍රව්‍ය ගෝචර සංකල්ප රූප. අනිත් එක සංකල්ප රූප. රසගෝචර සංකල්ප රූප. ඊළඟ එක ස්පර්ශ ගෝචර සංකල්ප රූප. අනිත් එක සංකල්ප රූප. දෘෂ්ටි ගෝචර, ශ්‍රව්‍ය ගෝචර, රස ගෝචර, ස්පර්ශ ගෝචර, ආග්‍රහණ ගෝචර කියලා සංකල්ප රූප වර්ග පහක් තියෙනවා. අපි එක එක කතා කරමු. මේක ලස්සන විදියට දැනගන්න ඕන නම් ඔයාලා මුලින්ම S2 පියාගෙන මම මේ කියන කතාව අහගන්න ඕන. හරිද? දැන් S2 පියාගන්න. හරිනේ. දෘෂ්ටි ගෝචර සංකල්ප රූප කියන්නේ මෙහෙමයි. ඔන්න. ඔයාලා දැන් රෑ පාඩම් කරනවා කියලා හිතන්නකෝ. හරිද? ටිකක් වෙලා නිදාගෙන ඉඳලා දැන් ඔයාලා ඔන්න රෑ 11ට 12ට විතර පාඩම් කරන්න අරගෙන පාන්දර 5 විතර නිකන් පාඩම් කරනවා. පාඩම් කළා දැන් ටිකක් නිදිත් මතයි ඉතින්. නිදි මතේ දැන් ඔහොම ඉස්කෝලේ ඇඳුම් ටික මැදලා තියාගෙන ඒ පොත් ටික ලෑස්ති කරගෙන දැන් ඔන්න 5යි 6ත් අතර දැන් ඔයාලා ලෑස්ති වෙනවා. ලෑස්තිලා කාලා බීලා 6ත් 7ත් අතර දැන් ඔන්න ඔයා ඉස්කෝලේට ගිහිල්ලා දැන් ඉස්කෝලේ ඉඳන් ඉන්නවා. ඊට පස්සේ ඔහොම ඉඳලා දැන් ඔන්න දැන් ඔයා ඉස්කෝලේ වැඩ කරලා දැන් හින මහන්සි එපා වෙලා තියෙන දැන් ඉස්කෝලේට ගිහිල්ලා එකමාරට ඇරනවා. ඇරිච්ච ගමන් ඔයාට පන්ති දෙකක් තියෙනවා. හරිද? පන්ති දෙකක් තියෙනවා. එකමාර හතරමාර වෙනකන් එකක් තියෙනවා. ආයි 6 විතර වෙනකන් එකක් තියෙනවා. දැන් ඔයා පන්ති දෙකටම යනවා. ගිහිල්ලා ඉන්නේ හින අමාරුයි. හරිද? නිකන් හෝල් එක තියෙන AC මුකුත් නැහැ. නිකන් ෆෑන් එකක් අරගෙනවා. රස්නේ හින අමාරුයි. දැන් ඔයාට මාරත හෙට්ටුයි. හරිද? ඔන්න ඔහොම ඔයා ඉන්නකොට දැන් පන්ති ඉවරලා දැන් ඔන්න උඩ හෝල් එක තියෙන්නේ පල්ලෙහාට බෑලා පාරට ආවා. ආවට පස්සේ ඔයා දකිනවා කෑම කඩයක්. පල්ලෙහා තියෙන කෑම කඩේ. අම්මා අර කොත්තු බාස් කෙනෙක් ඉඳගෙන ආයි කොත්තු ගහනවා ටකට ගාලා කොත්තු ගහනවා. හරිද? ඒ අසින් තේ දානකේ තේ ආරේ දානවා ස්රාස් ගාලා. හරිද? දැන් ඔයා ඔහොම දැන් ආයි රයිස් දානික ආයෙම අර දාගෙන අර දැන් මේ සද්දේ වාට ඇහෙනවා. අර කොත්තු බාස් ටකට ගාලා අර ගහන සද්දේනේ. ඒක ඇහෙනවා. ඔයා දැන් දකින්නවා කොත්තු බාස් අම්මට සිරි දාඩිය මේ දාගෙන දාඩිය මෙහෙම අරගෙන ඉවරලා කොත්තුවටත් දාලා අර නිකන් කොත්තුව ගහනවා. දැන් අර නිකන් කණ්ඩ ආසෙ හිතෙන විදිහට දැන් පොර කොත්තුව ගහනවා. ඔයා දකින්නවා. ඔයාට දැන් ඒක සද්දෙත් ඇහෙනවා. ඒ ඇස්සෙන් එහා පැත්තෙම තියෙනවා පළතුරු කඩයක්. ඔයා දැන් ඒ පැත්ත බලනවා. බලනකොට ඉස්සරහා තියෙනවා අඹ ගෙඩියක් කපලා ඒකට ලුණු අරවා මෙයා දැන් බූල් අඹ. හරිද? ලුණු මිරිස් අරවා මෙයා දාලා ඉස්සරහෙන් තියලා. හරිද? ඒ ඇස්සෙන් ඇඹූල් දොඩම් ගොඩක් ගහලා ඔතෙන්ට එනවා පොඩි ළමයි චූටි පොඩි ඇම්බැට්ටේ ඇවිල්ලා අර ඇඹූල් දොඩම් ගෙඩියක් අරගෙන ලෙලි ගහනවා. ලෙලි ගහලා එක විකක් ගලවනවා. ගලවලා කටේ දා ගන්නවා. දාලා යම් ගාලා
හපනවා ඒ පොඩි එකා. අර උගේ කට ඇඹූල් වෙලා යනවා නිකන් අර හිරි වැටලා වගේ. ආය අර ඇඹූල්නේ. හරිද? ඔහොම ඉන්නවා. ඔහොම ඉන්නකොට ඔයාට ඕනේ කියලා හිතෙනවා. මට දැන් බඩගිනි මාර බඩගිනි මගේ අතේ සල්ලි තියෙනවා. මං යනවා කොත්තුවක් කන්න කියලා. උඹ කොත්තුවක් කන්න යනවා. උඹ කොත්තුවක් කන්න යනකොට දැන් ඔයා පළවෙනි අඩියේ තියෙනවා. හරිද? අඩිය තියෙනකොටම සුමුදුවට මෙලෙකට ඔයාට යම් කිසි මොකක් හරි චරස් ගාලා පෑගෙනවා. සද්ද වෙනස් වෙන්න පුළුවන්. හරිද? පෑගෙනවා. ඔයාට මොකද්ද ෂුවර් නෑ මොකද්ද පෑගුනේ කියලා. හරිද? ඔයා හිතපු එක හරි වෙන්න පුළුවන්. හරිද? ඒ ෂුවර් නැතිකමට ඔයා සපත්තුව මෙහෙම උස්සලා බලනවා. බලනකොට කෑලි කෑලි දාර ආස්සේ අර වගේ සපත්තුවේ තියෙන කට්ට ආස්සේ පරිප්පු ඇට මිරිස් කෑලි ඔහොම තියෙනවා රැඳිලා. ඔයාට කෝකට ෂුවර් නැහැ මොකද්ද පෑගුනේ කියලා. ඔයා හින්දා සපත්තුව පොඩ්ඩක් උඩට උස්සලා අරගෙන කළා. ඔයා ඒකේ ස්මෙල් එක බලනවා කොහොමද කියලා. අම්මා ගඳ. හරිද? ඊට පස්සේ කරන්නේ දැන් ඇසරහන්. හරි කතාව ඉවරයි. ඊට පස්සේ උඹ කරන්නේ තනකොළ කොල්ලක් ගාවට ගිහින් අරක යන්න අර සපත්තුවේ තියෙන ඒවා ටික යන්න බ්‍රේක් dance පාරක් එහෙම දාලා වගින් කොත්තුව කනවා කොහොම හරි. හරිද? හරි. දැන් මං කියපු කතාවෙන් උඹ ඇස් දෙක පියන් ඉන්නකොට අර කොත්තු බාස් කොත්තු ගහන සද්දේ උඹ ඉස්කෝලේ ගිහින් තෙහෙට්ටුවෙන් අර පන්තියේ ඉන්න වෙලාව ඔයාට ඒ ටික නිකන් මැවිලා පේනුණා නම් අර නිකන් කොත්තු බාස් කොත්තු ගහනවා පොඩි එකා නිකන් ඇඹුල් දොඩම් කටේ දා ගන්නවා ඒ ටික ඔයාට නිකන් පෙවුණා නම් චිත්ත රූප ඇඳිලා පේනුණා නම් අන්න ඒකට තමයි දෘෂ්ටි ගෝචර සංකල්ප රූප කියන්නේ. ශ්‍රව්‍ය ගෝචර සංකල්ප රූප කියන්නේ අර කොත්තු ගහන සද්ද තියෙන ටකට ආන් ඒක මං කියද්දි ඔයාට ඒ සද්ද නිකන් ඇහෙනවා වගේ තිබ්බනම් අන්න ඒකට තමයි ශ්‍රව්‍ය ගෝචර සංකල්ප රූප කියන්නේ. අර පොඩි එකා ඇඹුල් අර දොඩම් ගෙඩියක් ටිකක් කටේ දාගෙන යම් ගාලා හපනකොට නවයි නේ කට නිකන් ඇඹුල් වෙලා වගේ ගියා නම් අන්න ඒකට තමයි රස ගෝචර සංකල්ප රූප කියන්නේ. ඔයාට මොකක් හරි සුමුදුර මෙලකට කලින් පෑගිලා තිබ්බනම් ඔයාට නිකන් ඒක නිකන් පෑගෙනවා වගේ නිකන් අර නිකන් පෑගිලා තිබිලා තියෙනවනේ කලින්. එතකොට දැනෙනවා අර නිකන් අම්මා අයියා වගේ එකක් දැනුණා නම් අන්න ඒකට තමයි කියන්නේ ස්පර්ශ ගෝචර සංකල්ප රූප කියලා. ඔබට ඒ කියන්නේ කලින් එකක් ඔය වගේ එකක් පෑගිලා තියෙනවා. හරි? ඊළඟ එක ආග්‍රහණ ගෝචර සංකල්ප රූප. ඒ කියන්නේ ඔයාට කෝකටත් කියලා ෂුවර් නැති හින්දා වාර කළා ස්මෙල් එක බැලුවා නේද? ආන් එතකොට ඔයාට ස්මෙල් එක ගැන තමයි මෙන්න මේකේ ආග්‍රහණ ඒක නිකන් දැනුණා වගේ නම් ඒකට තමයි කියන්නේ ආග්‍රහණ ගෝචර සංකල්ප රූප කියලා. දැන් අර්ථාලංකාරත් ඉවරයි. හරිද? කාව්‍ය අලංකාරයට තේ අපිට තියෙන ශබ්දාලංකාරයි අර්ථාලංකාරයි කියන කොටස් දෙකම අපි දැන් කතා කරලා ඉවර කළා. හරිද? මොනවා හරි ප්‍රශ්න තියෙනවද? ප්‍රශ්න තියෙනවද මිත්‍රවරුනි? තියෙන්න විදිහක් නැහැ. හරි. මෙන්න මේ ටික වා දන්නවා නම් වාට ਵਿਚාරවලට ගේමක් ගහගන්න පුළුවන්. කිසිම අවුලක් නැතුව. හරිද? කවියක දැන් මොනවද කාව්‍යෝක්ති කියන්නේ එතකොට? කාව්‍යෝක්ති කියන්නේ මොකද? මේවා කාව්‍ය අලංකාරනේ. කාව්‍යෝක්ති කියන්නේ කාව්‍යෝක්ති කියන්නේ කාව්‍යෝක්ති කියන්නේ කවියට උචිත කියමන් කියන එක. කවියට උචිත කියමන් තමයි කාව්‍යෝක්ති කියන්නේ. හරිද? ඒක නියාර. නිකන් කියලා දුන්නේ. කාව්‍යෝක්ති ගැන කතා කරමු අපි. විචාරයක් එහෙම ලියන දවසට කාව්‍යෝක්ති ගැන කියලා දෙන්නම්. අදට එහෙනම් කාව්‍ය අලංකාර පාඩම තේරුණා කියලා හිතනවා. තේරුණා නේද? හරි. මම ෆෝන් නම්බර එක ලියන්නම් මෙන්න මේකේ මෙතනින් ලොකුවට. මේක තමයි ෆෝන් නම්බර එක. හරිද? හරි. මේකට මේක WhatsApp ඈ. මේ WhatsApp නම්බර එක. මේකට මන් තියනවා නම් නම ශ්‍රේණිය
නම ශ්‍රේණිය WhatsApp කරන්න. එතකොට පන්ති වලට සම්බන්ධ වෙන්න පුළුවන්. ආතල් එක ඉගෙන ගන්න එන්න පන්තියට. හරිද? හරි. ඔච්චරයි අද අපිට කතා කරන්න තියෙන්නේ. අද අපේ පාඩම තේරුණා කියලා හිතෙනවා. හරිද? තේරුණා නම් කමෙන්ට් එකක් දාන්න ඕනේ. හරිද? අපි YouTube channel එක subscribe කරන්න බලන කට්ටිය හරිද like එකක් එහෙම දාලා share පාරක් දාලා support එකක් දෙන්න ඕනේ. හරිද? මේ නම්බර් එකට message එකක් දාන්න. එතකොට පන්තියට සම්බන්ධ වෙනවා නම් කාලසටහන අරන් මේවා වලට දැනගන්න පුළුවන්. එහෙනම් අදට අපේ පාඩම ඉවරයි. අපි ගිහිල්ලා එන්න. එහෙනම් ආයිබෝවන් ජයවා බුත්සරණයි ජේසු පිහිටයි. අස්ලාම් වලයිකුම්.